පුණ්‍ය කාලය අප්‍රේල් මස 13 වෙනි ඉරිදා අපර භාග 8:57 සිට පසුදින 14 වන සඳුදා පූර්ව භාග 9:45 දක්වා වේ. අලුත් අවුරුදු උදාව අප්‍රේල් මස 14 වන සඳුදා පූර්ව භාග 3:21ට. ආහාර පිසීම අප්‍රේල් මස 14 වන සඳුදා පූර්ව භාග 4:04ට තඹ වර්ණයෙන් සැරසී දකුණු දිසාව බලා. ගනුදෙනු කිරීම, ආහාර අනුභව කිරීම, වැඩ ඇල්ලීම අප්‍රේල් මස 14 වන සඳුදා පූර්ව භාග 6:44ට මුතු හා ශ්වේත වර්ණයෙන් සැරසී දකුණු දිසාව බලා. හිස තෙල් ගෑම අප්‍රේල් මස 16 වන බදාදා පූර්ව භාග 9:04ට කොළ පාටින් සැරසී උතුරු දිසාව බලා හිසට කොහොඹ පද්ද පයට කොළොන් පද්ද තබා කොහොඹපත් යුස මිශ්‍ර නානු හා තෙල් ගා ස්නානය කරන්න. රැකියා සඳහා පිටවීම අප්‍රේල් මස 17 වෙනි බ්‍රහස්පතින්දා පූර්ව භාග 9:03ට රන්වන් පැහැයෙන් සැරසී උතුරු දිසාව බලා පිටවීම මැනවි..